ඔයගොල්ලන්ගේ ඇප් එක මං 2019 කොරෝනා පටන් ගත්තේ ඒ දවස්වල තමා මේක ඩවුන්ලෝඩ් කරේ. ඒ දවස්වල ඉඳන්ම ඉතින් ඔයාලගේ කස්ටමර් කෙනෙක් තමයි. ඒත් පහුගිය දවස් ටිකේ පොඩි ඉෂූ එකක් වෙලා තිබ්බා ඔයාලගේ අර අප්ඩේට් එකක් ගිහිල්ලා සෙන්ට්‍රල් බැංක් එකෙන් ඒක මට හදාගන්න ටික දවසක් ගියා. ඊට පස්සේ ආපහු මං ඔයගොල්ලන්ගෙන් ගත්තා. මේ ඇප් එක හොඳයි. ඒකයි මං අයින් කරන්නේ නැතුව තියාගෙන ඉන්නේ තාමත්. ඇප් එක නම් ඉතින් එහෙම අර ඩිලේ එකක් නැතුව හොඳට දැන් මම වෙන ඇප් පාවිච්චි කරලා තියෙනවා. සාමාන්‍ය සමහර ඒවා සමහර වෙලාවට වැඩ කරන්නේ නෑ නේ. දැන් මේක මට ඕන වෙලාවක මේ මගේ වැඩවලට ගන්න පුළුවන්. මං සාමාන්‍ය රීලෝඩ් එහෙම ගොඩක් සාමාන්‍ය පාවිච්චි වෙනවා. ඒක ඉතින් අර ක්වික් කරගන්න පුළුවන් ඉක්මනට මේ ඇප් එකෙන්. ඔය ඇප් එක නම් හොඳයි, ලේසි පාවිච්චි කරන්න එහෙම. අවුලක් නෑ, අනිත් ඒවා ලේසි. ඇප් එක සම්බන්ධව නම් හොඳයි, ඉතින් අවුලක් නෑ මේ ඇප් එක ගැන ඇත්තටම සතුටුයි, ගොඩක් දේවල් පහසුයි ඉතින් කරගන්න. ඔව් හොඳයි. මම මොකද මං නිතරම වගේ මේකෙන් මේ සල්ලි නම් ට්‍රාන්සැක්ෂන් කරනවා ගොඩක් වෙලාවට. ඔව් සත්‍යත් ලොකු දෙයක් ඉතින්. මං ගොඩක් වෙලාවට මේ ඇප් එකෙන් තමයි සල්ලි ට්‍රාන්ස්ෆර් කරන්නේ ගොඩාක් ඒවා. මේ පේමාස්ටර් ඇප් එක තමයි මං පාවිච්චි කරන්නේ. මේ ඇත්තටම සතුටුයි මේ එහෙම ඔෆර් එකක් දෙන එක ගැන නම්. ඇප් එක නම් ඉතින් හොඳයි ගොඩක්.